හායි බ්‍රෝස්කිස්. ඕගොල්ලන්ට කාගෙන් හරි හැංගෙන්න ඕනේද? ඕගොල්ලන්ට කාගෙන් හරි හැංගිලා ඉන්න ඕනේ නම් මේක තමා හැංගෙන්න තියෙන සුපිරිම ස්පොට් එක. අද අපි කතා කරන්න යන්නේ පොයින්ට් නේමෝ ගැනයි. ඕගොල්ලෝ මේ ගැන අහලා තියෙනවද? මේ තමා පෘථිවියේ ඇති වඩාත්ම දුරස්ථ ස්ථානය. පොයින්ට් නේමෝ නිල වශයෙන් හැඳින්වෙන්නේ ප්‍රවේශ විය නොහැකි සාගර ද්‍රවය ලෙසයි. සරලවම කිව්වොත් ගොඩබිමෙන් බොහෝ ඈතින් පිහිටලා තියෙන සාගරයේ ලක්ෂ්‍යය ලෙසයි. සෑම දිශාවකටම සැතපුම් 1000කට වඩා සාගරයකින් වට වී තියෙනවා මේ භූමිය. ද්‍රවයට ආසන්නතම ගොඩබිම් අතරින් පිට්කේර්න් දූපත් වලින් එකක්ද, ඊශාන දෙසින් පාස්කු දූපතෙන් එකක්ද, දකුණතින් ඇන්ටාර්ක්ටිකාවේ වෙරළට ඔබ්බෙන් දූපතක්ද වෙනවා. පොයින්ට් නේමෝ අසල කොහෙත්ම මිනිස් වාසයක් නැහැ. ඇත්ත වශයෙන්ම මේ ස්ථානය කෙතරම් හුදකලාද කියනවා නම් නේමෝ වෙත සමීපතම පුද්ගලයන්ට වඩා ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ සිටින ගගනගාමී පෘථුවියට සමීපයි. ෂෝක් නේ, හැංගුණොත් හැංගුණාම තමා. See you. Follow කරන්න..